दुल्हन कहनी हुई अमी यस सर, आई दुल्हन कैन हियर यू। सेनू दी कहनी हुई अमी यस सर। देन व्हाट अबाउट सासी दू कहनी हुई अमी यस सर। ओके Some of your friends are still logging, so let give them 3 minutes, right? Then they can log. So delete here. Right, good evening and welcome to SIP 7A school. සියලු දෙනාම SIP 7A school එකට ආදරයෙන් පිළිගන්නවා. Right? We couldn't conduct the class last week because of the postponed poor day, right? And I promised you to conduct the class another day, but I was unable to do so because our timetable is very very busy. It's very time to find the time to conduct the class, right? I think all of you are aware at this moment we have several classes at several places. This is the nature of SIP 7A school. මේ SIP 7A school එකේ කෙනකේ දැන් මේ වෙලාවයි පුතේ ගොඩක් classes තැනින් තැන් වල මේ වෙලාව අපේ මේ join වෙලා කට්ටිය එකතු වෙලා කරනවා. ඒක නිසා හරි අමාරුයි වෙලාවක් හොයාගන්න. But I promise you to conduct the class within these 2 weeks. මේ සති දෙක ඇතුළත අනිවාර්යයෙන් ඔයගොල්ලෝ තව class එකක් කොහොම හරි schedule කරගෙන කරනවා. හරිද මම කුමාර සර්ටත් කිව්වා බලමු කොමාරි මොකද සමහරක් අයට මේ මේ ඉස්කෝලේ ක්ලාසස් තියෙන නිසා සමහරක් අය කියනවා මේ වෙලාවට දාන්න එපා ඒ වගේ ප්‍රශ්නක් තියෙනවා right however I promise you to conduct a special class that means an extra class for you within these 2 weeks මේ දවස් සති දෙක ඇතුළත අනිවාර්ය එකක් කරනවා right I have already forwarded some tutorials for the new students. I told them to write them as possible as they can, and if they are able to get a photocopy, I told them to get photocopies. Right? I think all of you have the tutorials with you right now. Mahithana ogollo gawa den ara pahugiya maase wala mage tutorials okkoma ogollo ge group ekata ඇඩ් කරා. ඉතින් මං කිව්වා පුළුවන් දරුවෝ කොපි එකක් ගන්න පුළුවන් කමක් තියනම් ඒ කොපිස් ටික ගන්න. එහෙම නැත්නම් බැරිම නම් ඒක බලාගෙන ලියා ගන්න කියලා. මම හිතන්නේ ඔක්කොමලා ඒ දේවල් දැන් කරගෙන ඇති කියලා හිතනවා. හරි? රයිට්. ඒත් එක්කම ඊයේ සතියේ ඔයගොල්ලන්ට අපි පොඩි පාඩම් ටිකක් කරලා ඊළඟට ඔයගොල්ලන්ට පොඩි වැඩ ටිකක් දුන්නා ගෙදෙති කරන්න නේද? කවුරුවෙක්වත් මට හැබැයි මේවා WhatsApp කරේ නම් නැත. කෙනෙක්ද කොහෙද කරා? කෙනෙක් නැත්තම් දෙන්නේ. එහෙම කරන්න එපා. මේ වැඩ ටික දාන්න. එතකොට අපිටත් ලේසි. ඔගොල්ලොත් හරියට ලිව්වද නැද්ද ඒ ටික බලන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඊළඟට ඔගොල්ලොන්ට අපි මෙන්න මේ ටික කරා. 53 වෙනි පිටුවේ Act 9 එක කරා. इट पे पनास देवनी पीटे एक्टिविटी सेवन करा मं की मंगलोट लेसन मुनवाद करती एक्टिविटी पवा करेगीला हरी लगट वगोलोट अद धरवनी पड़ी पाड़ किसल पटांगण अरगेन अपी अपे ग्रम पाड़ या हरद इलांगट मगोलोट ट्रेडर्स दहाया खोला पड़ी वर्ड सर्च हरद इवन कौर दहाय खोल मट इलाट मंगोल्लोट ये सत्य दम इसल सत्य खता दिखाट दम अरे मन दंडो महिता बला बलब धर अतः बला कथा बलब धर लिंक वेरी गुड वेरी गुड हरी हम हरी कुदे हरी राइट अभी इलाट अद ඔගලන්ට වැදගත් වෙන පාඩමක් කියලා දෙන්න හදන්නේ right මේක කළා අපි ඉතුරු වේවට යා right take out your textbook and turn to page number 44 take out your textbook and turn to page number 44 right comprehension
right? After that, you can see an apple a day keeps the doctor away. A famous saying, a famous proverb. An apple a day keeps the doctor away. What does it mean? What does it mean? An apple a day. What does it mean? දුලින මොකද්ද මේ කියන්නේ පුතේ? An apple a day keeps the doctor away කියන්නේ. කියන්න බෑ. Right. චේතනා මොකද්ද පුතේ මේ කියන්නේ? ඔව්. පොන්න තබා ගන්න දවසට ආහාර ගන්න ඕන දේවල්. තේරුණා? डायट විශේෂයෙන්ම ආටිෆිෂල් නැතුව හොඳ මේ කෑම ඒ කියන්නේ විශේෂයෙන් පළතුරු ಜಾති එළවලු ಜಾති ඒවා ගත්තොත් ඒවා හරියට අපි කෑමට එකතු කරගන්නවා නම් අපිට ડોක්ටර් කෙනෙක් ගාවට යන්න අවශ්‍ය වෙන්නේ නැහැ කියන එක කියන්නේ හරි රයිට් ඔන්න බලන්න ඊට පස්සේ මේකේ තියෙනවා පොඩි chart එකක් වගේ හරිද පොඩි මේ group ටිකක් තියෙනවා ඊට පස්සේ එක පැත්තක තියෙනවා on your left hand නැත්නම් on your left you can see fruits and vegetables as well as meat fish and eggs then on your right you can see bread cereals and potatoes right as well as milk and dairy foods right as well as you can see foods containing fat and sugar right meka podi podi nikan me me mekata kiyana chart ekak wage hadala tiyenne harida baluwen passe eke loku idak deela tiyenawa fruits and vegetables වලට ඊට පස්සේ ඊට වඩා ඊට සාපේක්ෂව අඩු ඉඩක් දීලා තියෙනවා bread cereals and potatoes කියන එකට ඊට පස්සේ meat and fish ඒ වගේ milk and dairy foods මොකද මේ milk and dairy foods කියන්නේ කිරි මොකද dairy foods කියන්නේ මොනවද පුතේ මේ dairy foods කියන්නේ කිරි ආශ්‍රිත ආහාර නේද කිරි ආශ්‍රිත ඔව් කිරි ආශ්‍රිත ආහාර fruits and vegetables කියන්නේ fruits and vegetables කියන්නේ මොනවද? පළතුරු සහ එළවලු. ඔව්. ඊළඟට bread cereals and potatoes කියන්නේ මොනවද? පාන් ධාන්‍ය සහ අල වර්ග. ඔව්. අල වර්ග. එතකොට ධාන්‍ය වර්ග, අල වර්ග කියන bread cereals and potatoes. right. ඊට පස්සේ ඊට යටින් තියෙනවා දරුවනේ තව දෙකක් තියෙනවා meat, fish and eggs. meat කියන්නේ මස් වලට fish මාංශ වලට eggs කියන්නේ බිත්තර වලට ඊළඟට foods containing fat and sugar foods කියන්නේ ආහාර ද්‍රව්‍ය containing containing කියන්නේ අඩංගු වෙන fat fat කියන්නේ මේදය ඊට පස්සේ sugar කියන්නේ සීනි සීනි කියද ඔව් සීනි ඒ වගේම මේදය අඩංගු ආහාර right අපි බලමු आहार जीवित वाल वेदगा සබ්බේ සත්ත ආහාරත් තිතිකා කියලා කියන්නේ හරි සියලුම සත්ත්වෝ ආහාර මත තමයි යැපෙන්නේ ආහාර නැත්තම් ජීවිතයක් පවත්ව ගන්න බෑ හරි ඊට පස්සේ දෙයාරා 5 ඔබද සර් මට පේජ් එක කියන්න පුළුවන්ද පේජ් නම්බර් 44 පේජ් නම්බර් 44 රයිට් there are 5 main nutrients yes in the textbook page number 44 Page number 44 in your textbook, right? Sorry. There are five
मेन न्यूट्रिएंट्स बाद में न्यूट्रिएंट्स क्या है न्यूट्रिएंट्स क्या है पोष वेरी गुड पोष्य पदार्थ पोष्य पदार्थ ओ प्रधान पोष्य पदार्थ पहाक අපිට වැදගත් වෙනවා අපේ ජීවිතය පවත්වා ගන්න පෝෂ්‍ය පදාර්ථ ද්‍රව්‍ය පහක් අපිට වැදගත් වෙනවා right ඒව තියෙනවා අපි කන ආහාරවල හරිද බලමු මේ මොනවද කියලා they are carbohydrates carbohydrates කියන්නේ මොනවද පිෂ්ඨය කියන එකනේ ඔයගොල්ලෝ දන්නවා ඊළඟට vitamins vitamin වර්ග නේද ඊට පස්සේ minerals minerals කියන්නේ ඛනිජ ද්‍රව්‍ය ඛනිජ ලවණ ඛනිජ ලවණ ඊළඟට proteins proteins කියන්නේ protein අඩංගු ආහාර ඊළඟට fat fat කියන්නේ මේදේ අඩංගු ආහාර හරි ඊළඟට බලන්න තියෙන මොනවද කියලා cereals like rice and wheat and yams like sweet potatoes and manioc have carbohydrates හරිද මොනවද මේ කියන්නේ cereals ධාන්‍ය වර්ග ඒ වගේම මෙතන තියෙන අල జాතිය නේද like rice rice කියන්නේ පුතේ wheat නැත්නම් අපි කන හාල් බත් හරිද wheat wheat කියන්නේ තිරිඟු පිටි wheat කියන්නේ මොනවද තිරිඟු වලට ඊට පස්සේ and yams yams කියන්නේ මොනවද yams කියන්නේ yams කියන අල జాති වලට පොදුවේ අල జాති වලට කියන yams කියලා like sweet potatoes මොනවද sweet potatoes කියන්නේ ඔයගොල්ලෝ කන්න කැමති මේක බතල බතල එලේ sweet potatoes කියන්නේ පුතේ බතල වලට and manioc කියන්නේ මොනවද manioc manioc ලියන්න මාරු එක නේද හරිද ලියන්න මාරුින්ද සමහරක් කට්ටිය කියන්නේ මයොක්කයි කියලා හරිද හරි ඊට පස්සේ have carbohydrates ඒ ද්‍රව ඒවයි අඩංගු වෙනවා carbohydrates නැත්තම් පිෂ්ඨය හරිද ඒ වගේම අපිට මේ ප්‍රධාන වශයෙන්ම කොස් ඒ වගේවයි පිෂ්ඨය තමයි තියෙන්නේ හරිද ඊළඟට wild food like milk fish eggs beans dal and gram have proteins හරිද මොනවද මේ කියන්නේ මොනවද මේ කියන්නේ wild food like milk කිරි එතනට fish මාළු eggs eggs කියන්නේ බිත්තර beans beans කියන්නේ බෝංචි dal කියන්නේ පරිප්පු and gram gram කියන්නේ මොනවද gram මොනවද green gram කියන්නේ මොනවද green gram කියන්නේ පුතේ මුං ඇට වලට මුං ඇට වලට මුං ඇට වගේ දේවල් හරි කඩල වලට කොහොමද කියන්නේ කඩල වලට කොහොමද කියන්නේ dal කඩල කඩල වලට dal නෑ නෑ dal dal කියන්නේ පරිප්පු dal කියන්නේ පරිප්පු කනතරමක් කන්නේ right කඩල වලට කියන්නේ මොනවද පුතේ කඩල වලට කියන්නේ chickpea හරිද chickpea කියන කඩල වලට හරි දැන් නැත්තම් ලියා ගන්න හරි right ඊළඟට ඒවයි තියෙනවා ගොඩක් වෙලාවට මොනවද මේ මුං ඇට ওই වගේ එතකොට බිත්තර මාළු මස් කිරි ඒ වගේ දේවල් වලට ගොඩක් වෙලාවට තියෙන ප්‍රෝටීන් අපේ ශරීරයේ වැඩෙන්න අවශ්‍ය දෙයක් ප්‍රෝටීන් කියන්නේ ඊට පස්සේ milk and dairy food like cheese milk food කිරි ආහාර හරිද ඒ වගේම කිරිවල and dairy food කිරි ආශ්‍රිත ආහාර like cheese cheese කියන්නේ cheese ඔයගොල්ලෝ දන්නවනේ ඊට පස්සේ butter butter වර්ග and yogurt yogurt වල have fat ඒවයි තියෙන fat කියන්නේ මේදය wild fresh vegetables and fruit as well as green leaves have vitamins and minerals ඒත් එක්කම මොනවයිද fresh vegetables කියන්නේ නැවුම් එළවලු වල නැවුම් පළතුරු වල as well as මොකද මේ as well as කියන්නේ as well as කියන්නේ ඒ වගේම මොනවයිද green leaves කියන්නේ කොළ జాති වල have vitamins vitamins කියන්නේ දරුවනේ vitamin වර්ග තියෙනවා and minerals කියන්නේ ඛනිජ ලවණ තියෙනවා ඔව් ඔයගොල්ලෝ මේවා ගැන හොඳට දන්නවා නේද සමහර අපි හිතමු ওই නිවිති වගේ වයි නේද යකඩ ওই වගේ ගොඩාක් මේ මේ ඛනිජ ලවණ තියෙනවා නේද ওই මුරුංගා වගේ කොළ තාම ගුණයි මුරුංගා හැම ගොඩක්ම හොඳයි හරිද ඒවයි අර මොනවද මේ ගොඩක් ඔය මේ යකඩ ඒවා අපේ මේ ඉමුනිටි එක වැඩි වෙන්න ප්‍රතිශක්තිය වැඩි වෙන්න අවශ්‍ය ගොඩාක් දේවල් තියෙනවා කියනවා මේ මුරුංගා කොළ
මුරුංගා ඒ වගේ පුළුවන් තරම් කන තරමට මේ දවස්වලත් හොඳයි අපේ ඉමුනිටි එක වැඩි වෙනවා කියනවා රයිට් ඊළාට ඊට පස්සේ කියනවා vitamins and minerals these nutrients මේ පෝෂ්‍ය පදාර්ථ are very important ගොඩක් වැදගත් වෙනවා for many reasons කියන්නේ ගොඩක් හේතු නිසා හරිද මොනවද බලමු හේතු carbohydrates and fat give us energy while proteins help us grow මොනවද මේ කියන්නේ carbohydrate ඒ කියන්නේ පිෂ්ඨය and fat මේද give us energy අපට ශක්තිය ලබා දෙනවා while proteins help us grow මේ ප්‍රෝටීන් වර්ග අපිට වැඩෙන්න අපේ ශාරීරිය ලොකු මහත් වෙන්න උස් මහත් වෙන්න උපකාර කරනවා ඊට පස්සේ vitamins and minerals are important to fight disease and protect our body ඒ වගේම විටමින් වර්ග ඒ වගේම ඛනිජ ලවණ හරිද why important හරි වැදගත් to fight කියන්නේ සටන් කරන්න diseases ලෙඩ රෝග වලට විරුද්ධව සටන් කරන්න and to protect our body අපේ ශරීරය ආරක්ෂා කරන්න හරියට ප්‍රකාරී වෙනවා you should drink plenty of clean water you should drink a plenty of clean water plenty of can එකක් කියලා දෙන්නම් ඔය ගාම හා ගලපතේ plenty of can ඒකෝපයක් no no plenty of plenty of money अवश्य प्रमाण वाटर because it helps in digesting the food वत्र गुडक बनवना ඒක උදව් වෙනවා in digesting digest කියන්නේ පුතේ තිරවනවා හරිද ඒ කියන්නේ අපි ගන්න ආහාර වර්ග ජීර්ණය වෙනවනේ අන්නේ ජීර්ණය වෙන එකට තමයි කියන්නේ digest කියලා හරිද හරි ඊළඟට ඊළඟට තියෙනවා digesting the food you should also stay away from fast sorry clean water because it helps in digesting the food and you should also stay away from fast or junk food because they are harmful to our body ඔන්න ඔතන තමයි ඡාම වැදගත් කතන්දරයක් තියෙන්නේ because I know all of you are used to eating junk that means fast food ඕගොල්ලෝ ගොඩක් දරුවෝ හරි කැමති මෙන්න මේ junk food fast food මොකද මේ junk food fast food කියන්නේ ශනිකාහාර Health department had done a research in southern province deme dakunu palate saukhya amatyanshata adala e niradharin pirisa samikshanayak kala thiyuna e samikshanaye pratipalawen passe e niladhari oluwe atha gaha gatta kiyuwa hari dem apita me labudu yara thiyicha farm ekey thiyicha exhibition ekedi kiyuwe oluwe atha gaha gatta kiyuwe research ekey pratipala ahuwen passe mokadda pratipale hari de ape lamayin gen दहा दिन एक
මොකද තව අවුරුදු 20ක් විතර යනකොට අපේ මේ අනාගතයේ හැදෙන්නේ බාර දෙන්න වෙලා තියෙන්නේ ලෙඩ්ඩු ගොඩකට හරිද හේතුව තමයි ඕගොල්ලොත් ඔය පුළුවන් තරම් ඔය ජංක් ෆුඩ්ස් වලින් ෆාස්ට් ෆුඩ්ස් වලින් අයින් වෙන්න පුළුවන් තරම් අයින් වෙන්න ඉඳලා හිටලා ඉතින් ඔය මොකක් හරි කෑවට කමන්නේ දැන් ගොඩක් කට්ටිය පීසා වලට එතකොට සබ්මරින් කියයි නේද ඊළඟට මොනවද ඔය තියෙන තියෙන ඔය තියෙන නොයකුත් ජාතිය කෑම නේද ඒවා තියෙන සෝස් වර්ගයි එතකොට තව MSG ඔය වගේ ගොඩාක් දේවල් තියෙනවා පුළුවන් තරම් ඒවයින් ඈත් වෙන්න right ඊට පස්සේ මොකද්ද මේ කියන්නේ because they are harmful to our body අපේ ශරීර වලට හරි හානිදායකයි harmful කියන්නේ ඒකයි අහිතකරයි කියන එක we must eat healthy food for breakfast we must eat healthy food for breakfast අපේ උදෑසන ආහාරය සඳහා අපි හොඳ සෞඛ්‍ය සම්පන්න ආහාර වේලක් ගන්න ඕන lunch and dinner as all the doctors say අපේ දවල් කෑම රාත්‍රි කෑම මේ හැම දෙයකටම හොඳ සෞඛ්‍ය සම්පන්නව ජීවත් වෙන්න නම් බැලන්ස් ඩයට් එකක් ඒ කියන්නේ පුළුවන් තරම් අපි සමබර ආහාර වේලක් ගන්න ඕන හරිද ඊට පස්සේ as all the doctors say doctors හැමෝමල කියන වගේ to be healthy කියන්නේ නිරෝගීව ඉන්න නම් we should have our breakfast like a king ඕගොල්ලන්ට නිරෝගීව ඉන්න ඕන නම් ඕගොල්ලෝ උදේ කෑම හරියට රජ්ජුරෝ කෙනෙක් ගන්න වගේ ගන්න ඕන. ඒ කියන්නේ උදේ කෑම හොඳට ගන්න බය නැතුව. හරිද? ඊට පස්සේ and dinner like a beggar. රාත්‍රි කෑම ගන්න කියන like a beggar කියන්නේ හිඟන්නෙක් වගේ. මොකද්ද මේකෙන් අදහස් කරන්නේ? ඔව්. beggar කියන්නේ පුතේ හිඟන්නට. හරිද? beggar කියන්නේ හිඟන්නට, king කියන්නේ රජ්ජුරුවන්ට. ඇයි මේකට හේතුව? අපි රෑට කාල කරන්නේ නිදාගන්න එක. අපි උදේට කාලා සාමාන්‍යයෙන් අපි වැඩ කරනවා නේද? ඇවිදිනවා, සමාඩ ගෙදර වැඩ වෙන්න පුළුවන් ඔයක් වැඩ කරනවා අපේ මේ ශක්තිය එතකොට වැය වෙනවා. හරිද? එතකොට අපිට අපේ ග්ලූකෝස් ඒ දේවල් වැය වෙනවා. ඒ වුණාට රෑට හොඳට කාලා නිදාගත්තෙන් පස්සේ නිදාගන්න වැඩේ තමයි කරන්නේ. එතකොට අර මේ වැඩක් කරන්නේ නැති නිසා අපි නිකම් ලෙඩ්ඩු බවට පත් වෙනවා. හරි නේද? Right. ඊට පස්සේ secret කියලා තියෙනවා. Secret කියන්නේ රහසක්. The best food is what your mother prepares in the kitchen. Then what is the best food? මොකද්ද හොඳම කෑම කියලා අපි කියන්නේ. හොඳම කෑම තමයි Your mother prepares in her kitchen. Yes, your mother prepares in the kitchen. අම්මා ගෙදර කුස්සිය හදන කෑම තමයි හොඳම කෑම කරගන්න. හරිද? ඔය කඩේ තියෙන ඒවා නැත්තම් ඔය කොහේ කොහේ හරි තියෙන ඒවා හොඳම කෑම නෙවෙයි අම්මා ගෙදර හදන කෑම ටික තමයි හොඳම කෑම. හරි නේද? රයිට්. මේක ටිකක් පොඩම්ම අමාරු නෑ පොඩි පොඩි අමාරු වචන ටිකක් තියෙනවා. මම හිතන ඔයගලන්ට තේරෙන්නේ නැති කියලා මේ ලෙසන් එක. රයිට්. හරි. ඊළඟට දරුවනේ එක හරි. ඊළඟට ඔයගලන්ට මම වර්ඩ් සර්ච් එකක් එව්වා. වර්ඩ් සර්ච් එකේ වචන ටික හොයන්නත් ඇති සමහර දරුවෝ හරිද මම ඒ ටික කියලා දෙන්නද දැන් වර්ඩ් සර්ච් එකේ වචන ටික කියලා දෙන්නද සෙනුදි කියලා දෙන්නද හාසර් රයිට් හාසර් ඕකේ ලියාගත්තද වර්ඩ් සර්ච් එක ලියාගත්තද පොතක ලියාගත්තද ලියාගත්තා සර් ටිකක් හොයාගත්තා හරි අපි බලමු දැන් හරි හරි බලන්න ඔයගලන්ට පළවෙනිම පේලියේ මුල්ම පේලියේ මොන හරි වචනයක් આવුණාද කන්ෆෙක්ෂනර් කවුද කන්ෆෙක්ෂනර් කියන්නේ රසකැවිලි වෙලෙන්දා කන්ෆෙක්ෂනර් ලියා ගන්න ලියපු නැද්ද දරුවෝ කන්ෆෙක්ෂනර් කන්ෆෙක්ෂනර් තේරුම තමයි රසකැවිලි වෙලෙන්දා
right ilada devani ke ahunada devani ke ahunada meka devani ke butcher tiyena neida devani ke tiyena butcher neida yes sir right what is the meaning of this word butcher masvarga oh masvarga velandam karanna या विकुणाने मास राइट इलाटे इलांगेटे तुंगनी पेली ना गाऊगे नहीं नहीं देखा ना सर नहीं इलांगेटे पुते पालेवनी पेली केले और मती ना इफ्फा कुरती है ना नहीं दे इफ्फा कुरे याटा दाहुए ना नहीं दे बचने आ नहीं दे इफ्फाकुरें यात्रा में इन्हें महिमा चिरे आता हुए ना फ्रूटर है फ्रूटर है क्या निकाल देते पालतुरु पालतुरु वेलेंदा वेलेंदा पालतुरु इकुन पालतुरु वेलेंदा वेरी गुड पालतुरु वेलेंदा लेकिन ना फ्रूटर है क्या ला राइट इलाके दरुने बलन ने पालेवनी वाट के पालेवनी के पहले सी अकुरें पटांग बालन केमिस्ट केमिस्ट ओ केमिस्ट क्या निकाल देते रूमिना आचे का वेलेंडा ओ एक क्या ना अभी क्यों बोलते हैं मां रासायनिक द्रव्य रासायनिक द्रव्य विकुना ओ रासायनिक द्रव्य वेलेंडा हम करने के नाटक किया ना केमिस्ट किया ला हर इलाके टे अभी बेलुओ तुंगवेनी के अटक दिनों ने इधर COM बेकर ओ ये बेकर क्या लगती है इन्होंने इधर बेकर क्या निकाल दे पान हदना ओ पान के लिए क्या ओ तो क्या मोर सारा लेवर निकाल अपने तेरना भाषा इनको पान भी करने के नाने हरी दे पान भी तरह अपने वही तीन तब क्या है मजाती ये वह हदनो सारल हेमगम हरिद इट पास बला दरूणि तब तीर इलाट हतरवेणी हतरवेणी के मैंने मेहमे मैं कऊद स्टेशन स्टेशन क्या कऊद लिपि द्रव्य विलदंकरणिकना लिपि द्रव्य विलदंकरणिकना स्टेशन है स्टेशन या तीयने पोत्पात इतकोटे ईटा दाल दव दव देवल तीयनोनी अन्य विलदंकरणिकना स्टेशन है स्टेशन नंबर की है पेज नंबर नहीं पता अभी मैं मैं किया लेते ने ओगलों की ग्रुप टकर दे अम्मा वर्ड सर्च का अन्य वर्ड सर्च के इन वेलेन्दु टीका कील लिया सर इट पास बलू इट अटनवा फ्लोरिस्ट फ्लोरिस्ट क्या का मल विलदाम करना मल मल बोके मल वे देवल मल जाति विकुना फ्लोरिस्ट फ्लोरिस्ट इलाके अंतिम पेली अंतिम के अवनवा मैं मेहमे ग्रीन ग्रोसर हाउ द ग्रीन ग्रोसर क्या ग्रीन ग्रोसर क्या ने काट दो ओ ये क्या ने फ्लावर के विकुण फ्लावर के विकुण ने मेरा नबुद गले ओ फ्लावर के ये वाके देवाल विकुण ने किराप किया ना ग्रीन ग्रोसर किया अरे
පලාවර්ගයේ ಜಾති විකුණන දේ එක්කෙනාට කියනවා ග්‍රීන් ගෝසර් කියලා. රයිට් ඊළඟට බලන්නකෝ ඊට උඩක් තියෙනනේ දෙකක්. ඊට උඩ තියෙන F අකුරෙන් පටන් ගෙන ෆිෂ්මොන්ගර් කියලා. කවුද ෆිෂ්මොන්ගර්? කවුද ෆිෂ්මොන්ගර්? මාළු වෙලෙන්දා. මාළු වෙලෙන්දා. මාළු වෙලෙන්දා. මාළු වෙලෙන්දා. මාළු වෙලෙන්දා. රයිට්. ඊළඟට බලන්න පුතේ තව තියෙද කියලා. තව තියෙන්න ඕන. ආ ඊළඟට ඔයගලන්ට දකින්න පුළුවන්. ඒ කියන්නේ මේ පළවෙනි එකේ අන්තිම එකට මෙහා පැත්තේ. හරිද? ඊට පස්සේ එතන ඉඳන් R S G G ගාව ඉඳන් පල්හැට තියෙනවා මෙන්න මෙහෙම වචනයක් ඇති. grocer grocer කියලා තියෙනව නේද? grocer කියන්නේ කාටද? grocer කියන්නේ කාටද? ආ ඔව් සාමාන්‍ය සිල්ලර බඩු වෙන වෙලඳන් කරන්නේ නේද? සිල්ලර බඩු වෙන සිල්ලර බඩු වෙලෙන්ද grocer දියා ගන්න grocer हरी विशेष ग्रूप ट्यूट देखा दाल එක මං කිව්වා පුළුවන් කට්ටිය ඒකේ මේ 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 කොපිස් ටිකක් ගන්න කියලා බැරි දරුව කොමාරියක ලියා ගන්න කියලා. හරි ඒ ඒක ඉක්මනට පොඩ්ඩක් කරමු මොකද නැත්තම් අපිට මේ අපේ වැඩේ කරන්න බැරි වෙනවද? ඒක නිසා පොඩ්ඩක් පෙරලා ගන්න මෙන්න මේක. සමන මාක් දියුට පොඩකින් උදේ මං කියන්න සෑ බෝ ඒ ප්‍රොනවුන්ස් ද ප්‍රොනවුන්ස් කියන ඩියුට් එකද නෑ ඒක මේ ඒක ළඟදී හම්බෙච්ච එකනේ ඊට කලින් දීපු එකක් ඇති හරිද දැන් ගිය මාසේ අලුත් ඒප්‍රිල් ඒප්‍රිල් වල දීපු ඩියුට් එක ඇති හරිද एक अभी करवाक इसल करकद गीय मासी अभी करे अलुत्पाड़ अरे अलुत्पाड़ कर मुनिषा
අපිට ඒ ටියු ඉවර කරගන්න බැරි වුණා. සිම්පල් සිම්පල් ප්‍රසෙන්ට් ටෙන්ස්. ඔව් අන්න ඒක පෙරල ගන්න. හරිද? සමහර වෙලාවට ඩියුඩ ඔබක ඉන්න. එන්ට ඔෆ් ඒප්‍රිල් මොන ටියුට් එකද? ජූලයි නැවත. ඔකේ මොලින්ම ඇත්තේ මොලින්ම ඇත්තේ මෙන්න හරි මුලින්ම ඇත්තේ plurals of nouns කියලා plurals of nouns හරිද ඊට පස්සේ ඇති present simple කියලා හරිද අන්න ඒක පෙරලා ගන්න ඉක්මනට plurals of nouns අන්න ඒක පෙරලා ගන්න ඉක්මනට හරිද sir we have completed this yes we have already completed it plurals of nouns කියන ටික අපි කරා ඊළඟට ඒකේ තියෙනව දරුණු ඉතාම ඉතාම වැදගත් lesson එකක් present simple කියලා. ඒක තියෙන page number 4 වල. හරිද? exercise we complete. ආ page number 4 වල I think we have already completed the exercises also. අපි ඒකේ මේ yes sir. ඔව්. ඒක නිසා කරලා ගන්න. complete also actually. yes. So turn to page number 4. Turn to page number 4. There you can see present simple or simple present tense. Right? We have already discussed about present simple somewhat last week. Not last week, 2 weeks ago. සති දෙකකට කලින් මේ present simple ගැන පොඩි පොඩි දේවල් ටිකක් කතා කරා. හරිද? අන්න ඒක ඉක්මනට පෙරලා ගන්න. හරිද? Present simple කියලා ඇති නැත්නම් simple present කියලා. Right. ඔන්න බලන්න මම වාක්‍ය දෙකක් ලියන ඉස්සෙල්ලා. ඔකේ තියෙන වාක්‍ය දෙකම මම කියන්නම්. හරිද? ඒක තියෙන්නේ Tarulli walks to school. Tarulli walks to school. ඊළඟට තියෙනවා Sasit reads a lot. No. ඊළඟට තවත් එකක් තියෙනවා. We play cricket in the evening. Right. And now look at this. Look at the first one. Tarulli walks to school. Right? All of you know the meaning. Tarulli පාසලට යනවා පයින් කියනවා. Tarulli පාසලට පයින් යනවා කියනවා. පයින් යනවා. ඊළඟට Tasit reads a lot. කියන්නේ Tasit ගොඩක් කියවනවා. පොත්පත් ඒවා කියවනවා. Right. ඊළඟට last one we play cricket in the evening. අපි ක්‍රිකට් ක්‍රීඩා කරනවා හවසට. Right. Now look at these subjects. Subjects කියන්නේ පුතේ කතෘන්. මේ වාක්‍යවල ක්‍රියාව කරන පුද්ගලයා. බලන්න හොඳට මේක කවුද පාසලට පයින් යන්නේ? කවුද යන්නේ? Tarulli. Tarulli. කවුද කවුද පොත් කියවන්නේ? Tasit. Tarulli. Tasit. කවුද කවුද හවසට සෙල්ලම් කරන්නේ? Now look at the first one, right? Tarulli කියන එක කන ඒක වචනයිද බහු වචනයිද? Singular. ඒක වචනයි. Yes, he is singular. Then what do you think about Tasit? Tasit is also singular. Tasit is also singular. But if we look at this one, we is not singular. Plural. We is plural. Right. Now look at the verbs. දැන් බලන්න මේකේ ක්‍රියාපද දිහා. Here you can see Here you can see walks, right? Now look at the end of the verb here. You can see s here. දැන් වලට පේන s අකුරක් නේද? මේ ක්‍රියාපදයේ යට තියෙන s අකුරක්, right? Now look at this one. Here also you see s at the end. Here මෙහිදීත් ඔයගලන්ට පේන s අකුරක් අග. But here You can't see us here, right? You can't see us here. You have used the infinitive or the mother verb of the root of the verb. මෙතන අපි පාවිච්චි කරලා තියෙන ක්‍රියාපදයේ මුල් ස්වරූපය
මෙතන පාවිච්චි කරලා තියෙන ක්‍රියාපදයේ මුල් ස්වරූපයකට s එකක් දාලා. මේකෙත් එහෙමයි. එහෙනම් හොඳට මතක තියාගන්න මේ අපි දැන් ගිය සතියේ ඉස්සරහට කතා කරා. හරිද? සත්‍රු ඒක වචන නම් ක්‍රියාපදේ තියන්නත් ඕන ඒක වචන. සත්‍රු බහුවචන නම් ක්‍රියාපදේ තියන්න ඕන ඒකේ ඔව් අපි සාමාන්‍යයෙන් කියමු ඒකේ මුල් ස්වරූපය විදියට. අන්න එහෙම ඉගෙන ගත්තම ලේසි. ඒ කියන්නේ ක්‍රියාපදේ මුල් ස්වරූපයට කියනවා අපි ඉන්ෆිනිටිව් කියලා. මොකද්ද කියන නම? ඉන්ෆිනිටිව්. එහෙම නැත්නම් අපි කියන වචන තියෙන පුතේ mother verb එක කියනවා, base verb එක කියනවා, root එක කියනවා. ඒ හැම දෙයකම කියන්නේ එකයි. ඒ කියන්නේ ක්‍රියාපදේ මුල් ස්වරූපය. හරිද? එහෙනම් මතක තියාගන්න මෙන්න මේ ටෙන්ස් එක පාවිච්චි කරනකොට අපි අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන සබ්ජෙක්ට් එක සිංගියුලර්ද ප්ලූරල්ද කියලා. මොකද ඒක අනුව අපිට we have to change the verb according to the subject. අපිට ක්‍රියාපද වෙනස් කරන්න වෙනවා සබ්ජෙක්ට් එකට අනුව. මේ ටෙන්ස් එකේ තියෙන කතන්දරයක් තමයි ඕක. දැන් අපි අතීත කාලය ගැන ගත්තොත් ක්‍රියාපද වෙනස් කරන්න කිසිම දෙයක් නැහැ. එකම ක්‍රියාපදයේ එක වචනවත් එකයි බහුවචනවත් එකයි. But here right we should be very careful about the subject. We need to understand whether it is singular or plural because we have to change the verb according to the subject. Subject එකට අනුව verb එකත් වෙනස් කරන්න වෙනවා මේ ටෙන්ස් එකේ තියෙන විශේෂම ලක්ෂණයක් තමයි ඒක. හරිද? Right. ඔන්න එහෙනම් ඒ ටික ඔයගොල්ලෝ හොඳට ඉගෙන ගත්තා. මේ කියපු දේවල් ටික තේරුණාද කියන්න කිස්සෙල්ලා? හැමෝගෙම අහන්න. ඔව් තේරුණා. Yes sir. formation of singular verbs ක්‍රියාපදයක් දුන්නම ඒකේ ඒකවචන ක්‍රියාපදය හදා ගන්න හැටි අපි දැනගන්න හරිද? මොකද අපිට ක්‍රියාපදයේ මුල් ස්වරූපය දුන්නයින් පස්සේ අපි දැනගන්න ඕනේ ඒකෙන් සිංගියුලර් වර්බ් එක හදා ගන්න හැටි. හරි. අපි බලමු ගොඩක්ම ක්‍රියාපද වල අපිට සිංගියුලර් වර්බ් එක හදා ගන්න පුළුවනි අගට එකතු කරලා s අකුර. අගට එකතු කරලා මොනවද? s අකුර. ඔන්න බලන්නකො මං. ඔව්. මං අර ඔයගොල්ලන්ට උදාහරණ වලත් ටීච් ඒවයි walk. හරිද? ඊළාට read. ඊළාට අපි හිතමු jump. හරි ඊළඟට touch බලන්න මේවා හදලා කියන්න බලන්න එන walk කොහොමද දෙන්නේ හදලා කියන්න හටි හයියෙන් කියන්න walk කියන කතාව s එක හුරු වෙන්න කියන්න walk read කියන එක කියන්න නේද read cut එනම් වැදගත් වැඩිපුරම අපිට අහු වෙන්නේ s අකුරෙන් අවසන් වෙන ක්‍රියාපද. ඒකවචන ක්‍රියාපදයේ හදනකොට අගට s දාන ඒවා තමයි අපිට වැඩිපුරම අහු වෙන්නේ. හරිද? ඊළඟට දරුවනේ මේකත් ඉගෙන ගන්න ඔය ගමම්ම. අමාරු නෑ මේ හරි ලේසි. හරිද? සමහර ක්‍රියාපද අපිට හම්බෙනවා s වලින් ඉවර වෙනවා. ඊළඟට ch වලින් ඉවර වෙනවා. සමහර ඒවා sh වලින් ඉවර වෙනවා. සමහර ඒවා x වලින් ඉවර වෙනවා සමහර ඒවා u වලින් ඉවර වෙනවා right ඉතින් මෙන්න මේ වගේ ක්‍රියාපදයක් හම්බුණායින් පස්සේ මේකේ ඒකවචන ක්‍රියාපදේ හදනකොට අපි අගට දාන්නේ දරුවනේ es ගදාන්නේ es right for an instance now look at these things උදාහරණයක් විදිහට බලන්න මෙන්න මේ වගේ right first one අපි බලමු catch ඊළාට බලමු push ඊළාට mix ඊළාට go ඊළාට kiss හරි right බලමු අපි එහෙනම් catch කියන එක ඉවර වෙන්නේ මොකෙන්ද ch වලින් ch වලින් තමයි ඉවර වෙන්නේ push කියන එක mix කියන එක ඉවර වෙන්නේ x වලින් go කියන එක ඉවර වෙන්නේ o එකෙන් මේක ඉවර වෙන්නේ kiss කියන එක s එකෙන් so
then we are going to form the singular form of these verbs, right? We have to add es at the end. මේ වගේ ක්‍රියාපදවල ඒකවචනයක හදනකොට දරුවනේ අපිට අගට es දාන්න වෙනවා. එහෙනම් කියන්න catch කියන එක හදලා කියන්න බලන්න. Catches. Catches. කියන්න catches. Catches. Push කියන එක හදලා කියන්න. Yes. Pushes. Go කියන එක හදලා කියන්න. Pushes. Pushes. හරි නේද? හරි. මෙතික තේරුණාද? Yes. මෙතික තේරුණාද? Yes. Yes sir. Yes sir. අපි පුතේ ඊළඟට යන් එහෙනම්. ඊළඟට අපිට අහු වෙනවා මෙන්න මේ වගේ ඒවා. හරිද? මෙන්න මේ වගේ ඒවා අපිට අහු වෙනවා. හරි. සමහර ක්‍රියාපද අහු වෙනවා y අකුරෙන් ඉවර වෙන ඒවා. මොන අකුරෙන් ඉවර වෙන ක්‍රියාපදද? उदाहरण ඊළඟට අපි බලගොත් enjoy කියන එක enjoy හරි බලන්න එහෙනම් y අකුරට කලින් තියෙන a අකුර vowel එක y අකුරට කලින් තියෙන a අකුර vowel එක y අකුරට කලින් තියෙන o අකුර vowel එක so we have to add only s at the end මේ වගේ වෙයි දරුවනේ අගට s එකක් දාන්න විතරයි තියෙන්නේ अगट ඔක්කොම මේක දෙපාරක් Tamanටම කියා ගන්න. vowel එකනොයි y එකනොයි විවරණ නම් අගට s. කියන්න කියා ගන්න තමම්ම. තාම හිතෙන් කියා ගන්න. vowel එකනොයි y එකනොයි ඉවර වෙනව නම් අගට s. කියා ගන්න තමම්ම. එකපාරක් දෙපාරක් කියා ගන්න. ඒතරම් නිකම් ඔක මතක හිටන. හරිද? හරි. ඊළඟට දරුවනේ vowel එකයි s එකයි අපි කතා කරේ. ඊළඟට වවල් එකක් නැතුව උතනට තියෙනවා කන්සොනන්ට් එක කන්සොනන්ට් එක කන්සොනන්ට් එක කන්සොනන්ට් එකයි y එකන ඉවර වෙනවා තියෙනවා මෙහෙමත් ඒවා තියෙනවනේ හරිද රයිට් අපි බලමු මේ වගේ ක්‍රියාපද තියෙකෝ රයිට් ඔයගොල්ලෝ දන්න එකක් ස්ටඩි ෆ්ලයි ඔව් ෆ්ලයි ට්‍රයි ඔව් ඔව් ගෑනු ළමයි වැඩිපුරම කරන ක්‍රියාපදේ මම මුලින්ම ගත්තේ හරිද වද්ද ට්‍රයි try ඒද නෝෂේ ඒද චේතනා try ඊළඟට මෙන්න තව එකක් fry මෙන්න තව එකක් berry හරි ඊළඟට berry worry හතරක් තියෙනවා ඇති නේද what's the meaning of berry okay i'll tell you Okay, let's have a look. Here you can see consonant. After that, y. You in this one consonant y. SLS in the third one consonant y. In the last one consonant y. So what should you do? In our problem, what do we do? You have to y kapela i. You have to omit y and add y kapela. y එක පුතේ අයින් කරන්න y අයින් කළා i price price මොකක්ද ආයි y අයින් කරා price i එකම එහෙනම් price loss y and price දැන් එහෙනම් මම කොහොමද කියන්නේ මොන අපි කියමු අපි ආන්නද කොහොමද කියන්නේ price price
अपि अपि आगे पढ़ते हैं ना वी आर क्राइंग वी आर क्राइंग वी आर क्राइंग वी आर क्राइंग हाँ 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 स्टॉप स्टॉप yeah we can't use amisa in this tense amisa danna ba me tense ge hari e present continuous ekek amisa danni meke danna ba meke kelima kriya pade vitarai we cry api andenawa elata api kiwoth mehema chetana andenawa kohoda kiyanne chetana is chetana chetana is nice cry ekak ba is danna ba chetana cries kohome chetana andenawa kiyanne बरी बरी क्या ने वाला दाना हुआ बरी क्या ने बादे वाला दाना हुआ वाले लेने हुआ हर दे ये क्या तेम आये सही आये इनका बरीस क्या ने वाला दाना हुआ हर इलाट वॉरी वॉरी क्या ने बादे वॉरी क्या ने बादे व्हाट इस मीनिंग ऑफ़ द वर्ड वॉरी वॉरी मिला worry කියන්නේ දුක් දුක් වෙනවා නේද කනගාටු වෙනවා කනගාටු වෙනවා කනගාටු ඔව් ඒ වෙලාවට අපි කියනෝ නේද මෙහෙම don't worry be happy ඔහම කියනෝ නේද මොකද මේ කියන්නේ don't be happy කියන්නේ මොකද දුක් වෙන්න එපා සතුට කනගාටු වෙන්න ඔව් දුකෙන් ඉන්න එපා දුක් වෙන්න එපා සතුටෙන් ඉන්න දැන් ඊළඟට අපි මෙන්න මෙහෙමත් කියනවා The world wags. ඔන්න ඔයගේ idiomatic phrase එකක් කියන the world wags. ඒ කියන්නේ මොකද්ද? අපි කියන්නේ අටලෝ දහම ඔහොම තමයි, අෂ්ටලෝක ධර්ම ඔහොම තමයි. මොනවයි කියන්නේ the world wags. කනතලිය යනවා. The world wags means අෂ්ටලෝක දහම නැත් අටලෝ දහම ඔහොම තමයි. හරිද? ඒක නිසා දුක් වෙන්න එපා. සතුටින් ඉන්න. හරි. ඈ අටලෝ දහම කියන්නේ ඕගොල්ලෝ දන්නව නේද බුද්ධ ආගමේ තියෙනවා අටලෝ දහම කියලා එක අහල නැද්ද yes sir අහල නැද්ද අටලෝ දහම කියන්නේ හරිද yes sir අහලා තියෙනවා ඔව් ඉතින් ඒක සාමාන්‍ය පොදු දෙයක් ජීවත් වෙලා ඉන්න ඉපදිච්ච සෑම පුද්ගලයෙකුටම ওই ධර්මතාවයන් පොදු बुद्धिमत् मनुष्य बिम पेरली पेरली उड पेन पेन हिना मध्यस्थ इनको याद मे हेमदेम मे अतिदे උඩ පැන පැන නටන්නෙත් නෑ උඩ පැන පැන සතුරු වෙන්නෙත් නෑ පෙරලි පෙරලි අඬන්නෙත් නෑ මේ දෙකේ මැද්දෙන් යනවා එතකොට යාට නටන දේකුත් නෑ අඬන දේකුත් නෑ එයා බැලන්ස් එක යන්නේ හරිද අන්න ඒක එහෙම තමයි වෙන්නේ රයිට් ඊළඟට දරුවනේ ඊළඟ එක හරිද මම ඔයගලට දැන් y එකෙන් ඒවා ටිකක් කියලා දුන්නා ඊළඟට කොන්සනන්ට් y ටික කියලා දුන්නා නේද හරි ඊළඟට මම ඔයගොල්ලන්ට ක්‍රියාපද ටිකක් දෙන්නම් ඔයගොල්ලෝ ඉක්මනට ලියා ගන්න ලියාගෙන ඔයගොල්ලෝ ඉක්මන් කරලා එවයි සිංගල් වර්බ් ටික දැන් ලියන්න ඕන හරිද අනේ මම පළවෙනි එක ලියනවා touch දෙවෙනි එක මොකද කිව්වෙ මට ඇහුන්නේ නැහැ දැන් මන් ලියන පොතේ ක්‍රියාපදයේ මුල් ස්වරූපය. ඔයගොල්ලෝ මේකේ සිංගියුලර් වර්බ් එක හදන්න. ඉක්මනට ඔයගොල්ලෝගේ ග්‍රැමර් පොත ගන්න. ග්‍රැමර් පොත අරන් කට් ලියන්න කට් ඉස්සරහින් හදලා ලියන්න. ස්ටිල් ඉස්සරහින් හදලා ලියන්න. හරිද? ලියන්න ඉක්මනට. ලේසි වචන ටිකක් ක්‍රියාපද ටිකක් දෙන්න.
plural එකද singular කරන්න දැන් cut කියන ඉස්සරහින් මොකද්ද cut හදන්නේ කොහොමද cuts අන්න ඒ විදිහට හදලා ලියන්න ඉක්මනට सब उठा के हट गए आला कितना दिनों नहीं थे अंतिम एक ए डबल आर आई वी ई मलियाना का पो I have done, sir. Okay. I don't. Okay. I have done, sir. Okay. Hari. Hari, yeah, balo me me ma cut kiyana eka s ekak danna. Cut. Okola hari nam puthe correct karaganna. Hari. Mokada me cut kiyana eka okola danno kapanawa kiyana eka. Itin eka s ekak damma meke ek wacana ekak hada ganna puluwan. Steel kiyanne mokadda? स्टील क्या ने होर काम करना हुआ, हर दे एक एक तगड़े इससे गद्दा है, स्टील्स, स्टील्स क्या ने थोर काम करना हुआ, एक बच्चे ने क्या, ना राइट क्या ने क्या इससे गद्दा है ना राइट्स, लिया ना हुआ, उनका तो क्रश क्या ने, क्रश, क्रश क्या ना कुडू करना हुआ क्या ने क्या, ना ये क्रशर्स, इससे चलेंगे वासन Does. इलाटा fly किया नहीं कि वाया कोटे यहाँ पे तो दिन इल्ला करो। एक वावल लेका अपने भी हिना मुकाद कराने होना भी वाया करे आइंग कल्ला आई एस डा flies। इलाटा give किया नहीं देना वा gives। Break किया नहीं खाटे ना वा
breaks. Let us finish. Finish kya ne avasan karna va. Tad innone finishes. Ilada carry. Carry kya ne monohari diyak usula agene yanawa, osawa agene yanawa, aragene yanawa kiyana dasa. Ilada pote ekak vayyakuta eha patte vowel ekak nevi. Vayyakura ayin kara IES da. Right? It was a take. Take kya ne keda S ekak damma nan hari. Take. Ilada bless. Bless kya ne aashirwad karna va. ఎస్సకురేం తమా ఇవరు వెండి ఇకనిసా ఈ ఎకై ఎస్సకై దాన్న బ్లెసెస్ ఆశీర్వాదకరణ అడ సెండ్ కి అనే అవనవా ఎస్సకద్ దాన్న ఇచ్చరై కరణ తీన సెన్స్ వెయిట్ వెయిట్ కి అనే హరిదా గాని ఉంది హరిదా గాని నేను పొడి టిక్ ఎద్దా గాని వెయిట్ నవతిల బలం ఇన్నవా లేదు ఎస్సకద్ దాన్న వెయిట్ ఇలాట అరైవ్ అరైవ్ కి అనే లంగా వెనవా అగట ఎస్సకద్ దాన్న అరైవ్స్ लगा वे नवा की ने के सिंगुलर वर्ब देकर हरी द हरी हरी इलाके का बलान लोगों लोगे त्यूटे के तीन नवा त्यूटे के फॉलोवेनी एक्सरसाइज एक इके तीन ने हरी मने ऐसे का मंटकरण्ने write the correct form of the given verbs. Page number किये थे? Page number 5 नहीं थे, पस्से नहीं page जगह तो मैं दिए। Sir ट्यूटे के थे? ओ वो ट्यूटे के दिए। I have done sir. Right. हरि अनित दरवांट वापुते पालवनी करान देवनी करान हरि देवनी का त्लेसी कराने पुलवा हरि देवनी का त्लेसी कराने पुलवा मंट करान Exercise treat karana da sir karana pote karana Hello. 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 Exercise fourth karan nagar.
පොයකද ඔව් සර් 3 වෙනකම් කරා පුළුවන් පුළුවන් නම් කරන්න අවුලන්නේ හරි සර් හරි वचन टे दी नहीं ग्रूप दरी सर हरे भाई कोई टांग पे बहुवचन කරන්නේ टांग पे स्टे का කියන්නද පොඩි ලේසි එක ඈ මතක තියෙනවා ලේසි එම්ම හරිද टांग ट्विस्ट එක රෙඩ් ලෙද ලේසි එකක් දෙන්න යාළු රෙඩ් ලෙද yellow ලෙද ऐसी नहीं किया ना लेसी किया ना बाण पुलों अंदर हो रेड लेदे येलो लेदे की लड़ू गाने पस्पा रख किया ने कदी गेट रेड लेदे येलो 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 लेदे
red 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 අන්ත වල වෙන වෙන ඒවා කියන්නේ මට එහෙන වෙන වෙන ශබ්ද එහෙන හරිද ඒක නිසා මේ ඒක මට කියන්න බැහැ හරිද හරි අපි යන් ආපහු අපේ පාඩමට පොඩි ටං ට්විස්ට් එකක් දුන්නේ නිකන් ඔක කියවිය ඉන්න පුළුවන් ටිකක් කටරි දෙන ගන්න නේද රයිට් ඔන්න බලන්න පුතේ පළවෙනි එක I play cricket but my father බලන්න එක වරහන් ඇතුළේ තියෙන play හරි I play cricket මම cricket සෙල්ලම් කරනවා cricket ක්‍රීඩා කරනවා හරිද But my father, even at Tatana cricket world, maybe Kamathi up Selang Karani football. It's a good father. My father cannot up to play Kilaliana Bam, but the grand owner is Sekak Dan Nona. Is Sekak Dapuda Rodusan? Place Kiladapuda Rodusan, but right, very good. Hodai, very good. Right, Devani Gamangahana, Skiana Balan, Chetana, Devani Kianaban. Mother, right. This is the second one. Right, then third one. Tungini ka hari leesi, api tungini ka haam bala na. Charuka, ne da? Charuka, kiyan pati? Charuka kiyan tungini? Mike ka on karan kiyan pati? Hariya? Sila mike ka on karan? So we have to use collect. Bees collect nectar. Bees kyanne. Mimeso, collect kya nikatu karagano rescue. Nikta kya ne malpeni. Dharnati vachanatina liagana. Nikta kya ne malpeni. Right. Ilangada tungeni ka hari, hatraveni ka maling, istanak, fast. Bol kya ne pambi hono kya ne ka. Right. Api humble and chalani ka. Chalani kya ne bode? Chalani. Hari up. Malinga. Malinga balls fast. Malinga balls fast. What is the meaning, Chalani? Malinga vegan bole visikarnava. Malinga vegan bole visikarnava. Bole vegan pandu yavana. Right. Malinga vegan pandu yavana. Right. Then next one. Fifth one. I would like to ask from... I can. It rains a lot in April. April, never put April. It rains a lot. It rains. I still got the unknown. It rains a lot. It rains a lot. ගොඩාක් වහිනවා rains a lot කියන්නේ ගොඩාක් වහිනවා in april කියන්නේ april මාසේ ගොඩාක් වහිනවා right ඊළඟ එක අපි අහමු බලන්න සසින්දුගෙන් I can sir සසින්දු කියන බලන්න ඊළඟ එක they I can work. They work in a bank works they work Oh, all right, Darwick, you meet a high end, Harriet Kiwa.
आ दुलीन किया ना बलान ना एक हारे दुलीन है work works is it correct दुलीन is this correct correct sir हाँ it's correct right good correct sir हारे बते हारे मुकादमी के तेरु मटे किया ना को बलान ना but they work in a bank own वड़े कराने bank worker but she own वड़े कराने bank worker ऐ वड़े कराने hotel ले hotel ले ඔවුන් වැඩ කරන්නේ බැංකුවක නමුත් ඇය වැඩ කරන්නේ හෝටලෙක. හෝටල් එක right. ඊට පස්සේ හත් වෙනි එක අපි අහමු බලන්න. I can sir. Who says? කවුද කියන්නේ I can කියලා? ආ සෙනුද කියන පුතේ? අනුල සෙනුද කියන්නේ? Priyanka was she felt face in morning. Priyanka wash කියලා තියෙන්නේ. වොෂ් කියන එක SH වලින් ඉවර වෙන්නේ විහංග ඒක වචනයි එහෙනම් ES ගන්න ඕන so we have to use washes here විහංගා washes her face in the morning විහංගා උදේට මූණ සෝදනවලු ඊළාටලා last one so 8th one අතවෙන එක ඔව් ඒක කියන්න බලන්න අපි අහමු බලන්න ආ ජිහන්සා කියන්න බලන්න ජිහන්සා 8th one මනුල ජිහන්සා කියන්න පුතේ 8 වෙනි එක හරියක් අටවෙනි ජිහන්සා right ඊළඟට කියන්නේ නම් කේෂාන් කේෂාන් කියන්නේ කියන්න පුතේ සිඩ්නී ආ මොකක්ද දෙන්නවද වොච් කියන එක Sit me ek vachanai agata yes danna so sit me watches cartoons in the evening sit me daval havasata cartoon balanawalu hari neda right right ilagada tyan exercise 2 eka ekath mawe wage mahana kattiyekin harida ek krayen ahanawa eke okkoma tika hari daruwa dussanna balanna okkoma tika hari right hondai very good right Right. Ilaad devani ekke first one. I would like to ask from Sanuli. Sanuli kiyan ban? Sanuli. Kiyan pute palaveni ekke. I brushes my teeth every day. What is the correct one? Brush or brushes? I brush my teeth every day. I can't hear you. Sanuli, hurry up. I can't hear. ආ සඳසේය කියන පුතේ සඳසේය කැන්සර් I can sir මම අදලුතෙන් ආවේ ආ පුතේ කමන්නේ ආඩ පුළුවන් නම් කියන්න I can sir right කවුද මේ I can කියන්නේ මට නම කියන්නකෝ I can sir හිමන්දිද I can sir ආ හිමන්දි කියන්නේ sir I am Safina ससेना किया हरिया ब्रश आई ब्रश माय टीथ एवरी डे वेरी गुड क्या रुपये तेरे रूम में आई ब्रश माय टीथ एवरी डे एक ब्रश किया ना क्या टीम इरिगे हुआ ना हरी मामा के धत्ती का हमदा आम मादीने वाह राइट राइट इलाइन का मांगा हाँ ना वाह हिमांदी क्या इलाइन का Ishani play the piano neatly. Nicely. Ishani nang plays the play the. Play. Ishani plays pute. Ishani kyan pa sikke nahi ne. Ishani plays the piano nicely. Ishani lassana ta piano ka play karna. Right. Ilaga thungweni eka sandaseya. Sandaseya kiyana thungweni eka. Sanse, I can't hear you. I can't. Right, Sanyuru kiyan dulnit kiyan. My brother works in a bank. Right, good puta. Mukadu, my brother works in a bank kiyan. Terumath kiyanne
භාෂාවන් ගොඩක් කතා කරනවා කියනවා නේද speaks එහෙනිකේ එක වචනයි speaks right then fifth one පස්වෙනි එක කියන්න බලන්න right අපි මේ අහ බලන්න කවුද මේ කියන්න බලන්න නම කියන්නක පුතේ මට ශලනි කියන්න පුතේ in Sri Lanka the banks usual offer at In Sri Lanka, the banks usually open. What the opens? The opened. Opens. Open today. Open banks. Here, in fact, it's very much. Right? Are the? One example. I mean, open. In usually, what is common? Common. Patangan. Ne. Ude. Name it. Ani ke tamai mikya ne. Right. Ilaika. What do mikya ne? ilaika kiyan bai the sunrise in the sunrises in the east ekena ira payanne kohenda nagena hirin ira payanne nagena hirin right nagena hira hatweni eka water boils at 100 degrees Celsius. Celsius anshaka 100 degrees. Right. Ilangata. The earth goes round the sun. මේ පෘථිවිය ඉරවටේ ගමන් කරනවා කියන එක නේද? ඉතින් goes කියන එක තමයි දාන්න ඕන. හරිද? ඊළඟ නවවෙනි එක the sun in the west. මොකද්ද මේක තේරුම? මේ sex කියන්නේ මොකද්ද මෙතන? සම්බන්ධ වෙන එක කියන්නේ පුතේ ඔතන බහිනවා ඔතන සෙට් බහිනවා කියන එක බහිනවා ඉර බහැල යන්නේ මොන පැත්තෙන්ද බටහිර වෙක්කට ඊපස්සේ 10 වෙනි එක සුජානි මොකද දෙනවනේ beautiful poems සුජානි රස්සනට beautiful poems රස්සන කවි ලියනවා right ඊළඟට third one එකත් ඉක්මනට කරන්න enjoy සතුට වෙනවා විනෝද වෙනවා වයි අකුරට කලින් තියෙන ඕ අකුර වවල් එකක් එහෙනම් මොකද කරන්නේ අකට s දාන නේද s දාන්න ඕනේ right ඊළඟ fly fly ට මොකද කරන්නේ වයි අකුර අයින් කරා i e s දැම්මා මොකද වයි අකුරට කලින් තියෙන l අකුර එක වවල් එකක් නෙවෙයි consonant එකක් වයි කපලා i s දැම්මා ඊළඟ wash කියන එක හරිම ලේසි teachers. I think all of you are not interested in sleeping.
මම දන්නවා ඔයගොල්ලෝ කැමති නැහැ නිදා ගන්න. හරිද? හරිද? S එකක් දාන්න ඉච්චරයි කරන්න තියෙන්නේ sleeps. හරිද? ඊළඟට mix. Mix කියන්නේ පුතේ කලවම් කරනවා. Mix කියන්නේ කලවම් කරනවා. Exchange වල වෙන්නේ yes දාන mixers. Then next one drive පදවනවා drive. Last one finish. Finish. Exchange වල වෙන්නේ yes finishes. හරිද? හරි. ඊළඟට ඔයගොල්ලන්ට තව මේ ටිකක් දෙයක් කියලා දෙන්න ඕන. හරිද? මෙන්න මේ ටෙන්ස් එක අපි පාවිච්චි කරන තැන්. ඔයගොල්ලෝගේ මට්ටමට කියලා දෙන්නම් පොඩ්ඩක්. හරිද? හරි. එතකොට මේ පාඩමේ ගොඩක් දුරට ඉවර වෙනවා. හරි? තව දවසක් කරනකොට මේ පාඩම අපිට සම්පූර්ණයෙන්ම ඉවර කරන්න පුළුවන්. ඉතින් තව වාක්‍ය ලියමු. හරිද? තව ප්‍රශ්න ටිකක් කරයින් පස්සේ හොඳට පුළුවන් වෙනවා මේක. හරිද? ඊට අමතරව ඔයගොල්ලෝ තව පොත්පත් කියවන්න ආටිකල්ස් කියවන්න අර මම ඔයගොල්ලන්ට කතා දේවා මේවා දාන්නේ. ඒවා බලන්න අනිවාර්යෙන්. හරිද? ලස්සන කතා ටිකක් දාන්න. හරිද? ඒවා බලන්න මේ ලින්ක් ටික හොයලා දාන්න ඔයගොල්ලන්ට මේ ඒවා හරි රසවත් ඒ නිසා. ඒතර ඉන්ටෙලිජන්ට් බෆලෝ එක බැලුවද ඔයගොල්ලෝ? Very good. What do you think about intelligent buffalo? Can you relate that story? And how they kill the Deccan Bellua kill the Darua? Can buy Namakian with it? Duratmi Sena. Ah, Duratmi. Then put out a pull on Dekata Kian. මෙහෙමයි කරන්න ඕන හරිද මේක බලන්න හොඳට එකපාරක් නෙවෙයි දෙපාරක් වුණත් කම නැහැ බලන්න බලලා ඉවර වෙලා ඔයා තනියෙන් මේ කතාව කාට හරි කියන්න උත්සාහ කරන්න වැරදුනට කමක් නැහැ try කරන්න ඒක තමයි කරන්නම ඕන වැඩි හරිද එතකොට නිකම් මේක පුළුවන් වෙනවා right බලමු හරි ඊළඟට පුතේ බලමු මේ පාවිච්චි වෙන තැන් මේ ටෙන්ස් එක අපි කොයි වෙලාවකද තැන්වලදී පාවිච්චි කරන්නේ මේක තමයි ඉම්පෝර්ට්ම වැඩේ. හරිද? මේකේ ස්ට්‍රක්චර් එක ලියලා මේම yes දෙනවා මේක එහෙමයි ඔහොම නෙවෙයි. ටෙන්ස් එක පාවිච්චි කරන තැන් මොන වගේ තැන් වලද පාවිච්චි වෙන්න ඕන? ඒක පොඩ්ඩක් ඇඟෙන්න එනකොට ඕගොල්ලෝගේ ලස්සනට ලැන්ග්වේජ් එක යූස් වෙනවා. හරි. මම කියලා දෙන්නම් මේ ටෙන්ස් එක පාවිච්චි වෙන තැන් කීපයක්. ඕගොල්ලෝගේ මට්ටමට ඇති ප්‍රමාණයෙන් කියන්න. හොඳේ මේ පාවිච්චි කරන තැන් ගොඩක් තියෙනවා. රයිට් අය බලමු. එකක් තමයි අපි පුරුද්දක් විදියට කරන දේවල් තියෙනව නේද? දැන් ඔයගොල්ලෝ පුරුද්දක් විදියට කරන දේවල් උදේ නැගිටිනව නේද? නැගිටලා මොකද කරන්නේ? මූණ සෝදනවා, දත් මදිනවා නේද? හැමදාම ඒවා පුරුද්දක් විදියට කරන දේවල්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝගේ හෝම්වර්ක් කරනවා නේ? කට්ටිය වැඩිපුරම කරන්නේ කාටුන් ටික බලනවා නේද? පුරුද්දක් විදියට ওই ටික කරනව නේද? කරනවද නැද්ද? Huh? Yes, sir. Yes, I know that. Yes, sir. Yes, I know that all of you are interested in cartoons and I think almost all of the networks, right? They give you a lot of cartoons to watch. Yes, sir. Right? There are so many films, right? If you don't have a film in this channel, yes, sir. You can just tune the other channel and just take the remote controller and you can turn the television into another channel then you can watch another but it is not so good because this time is very very important මේ වෙලාව පුතේ හරිම වැදගත් කාලයක් හරිම අමාරු කාලයක් ඉතින් මේ කාලවල ඕව මතම යැපෙන්න එපා චුට්ටක් බලන්න චුට්ටක් බලලා තමන්ගේ වැඩ කරන්න එච්චරයි හරි අන්න ඒ වගේ තමන් පුරුද්දක් විදියට කරන දේවල් අපි ඔකට ඉංග්‍රීසියෙන් කියනවා අපි දන්න සිංහලෙන් කියන ලස්සන වචනයක් තියෙනවා හරිද අපි දන්න සිංහලෙන් ඔකට කියන habitual actions කියලා මොකද්ද කියන්නේ කියන්න බෑ habitual action මොකද්ද habit එකක් කියන්නේ මොකද්ද habit කියන්නේ මොකද්ද habit කියන්නේ පුරුද්ද habit කියන මොකද පුරුද්ද ඕකෙන් හැදෙනවා habitual action එකක් කියලා මට ඇහිලා තියෙනවා සමහරක් ආච්චිලා එහෙම කියනවා habitual කොල්ලයි කියන එහෙම කියනවා නේද
හැබිචුවල් එක ආච්චි හරියට පාවිච්චි කරන්න තියෙන තමයි ඔය හැබිචුවල් කියන එක ඔය කියන්නේ හරිද හැබිචුවල් කියන්නේ පුතේ පුරුද්දක් විදියට කරන පුරුද්දක් විදියට කරන ඇක්ෂන්ස් තියෙනවා ඒ ක්‍රියාවන් තියෙනවා නේද උදේ පාන්දර නැගිටිනවා දත් මදිනවා මූණ සෝදනවා ඊළඟට උදේ තේ එක බොනවා හරිද ඊට පස්සේ මොනව නැතුවත් කන වැඩේ කරනවා නේද ඊට පස්සේ ටීවී එක දාන් බලයි ඔය වගේ දේවල් හැබිචුවල් ඇක්ෂන්ස් මෙන්න මේ වගේ දේවල් කියනකොට අපි පාවිච්චි කරනවා සිම්පල් ප්‍රසන්ට් එහෙම නැත්නම් ප්‍රසන්ට් සිම්පල් ටෙන්ස් එක මතකයි නේද දැන් එහෙනම් කියන්න එකක් මේ ටෙන්ස් එක පාවිච්චි කරන දැනත් පුරුද්දක් විදියට කරන දේවල් ගැන කියන්න මොකද්ද කියන්න ඔක්කොමලා පුරුද්දක් විදියට කරන දේවල් ගැන පුරුද්දක් විදියට කරන දේවල් ඔව් ඔන්න මම කියන මෙහෙම I wake up I wake up කියන්නේ පුතේ මම අවදි වෙනවා at 5 a.m. I wake up at 5 a.m. උදේ 5ට මම අවදි වෙනවා. හරිද? ඊළඟට මම කියනවා he washes her face. She washes her face in the morning. මොකද මේ කිව්වේ she washes her face in the morning අය මොකද කරන්නේ උදෑසන ඔව් අය අයගේ මුහුණ සෝදනවා සෝදන උදේට හරිද ඔව් ඊළඟට අපි කිව්වොත් මෙන්න මෙහෙම චලනි හරිද චලනි walks to school චලනි පුරුද්දක් විදිහට කරන වැඩක් චලනට යනවා චලනි පයින් පාසලට යනවා. ඔව් චලනි පයින් යනවා පාසලට. චලනි walks to school. යා පුරුද්දක් විදිහට කරන වැඩක් පුතේ. හරි. ඊට පස්සේ අපි හිතමු මේ කවුද අපේ මේ ඉඳුවර? ඉඳුවර හවස් වෙනකන් ඉන්න බෑ. හරි. ඉඳුවර plays cricket in the evening. හරිද? ඉන්දුවර ප්ලේස් ක්‍රිකට් ඉන් ද ඊවනිං ඉන්දුවර හවසට ක්‍රිකට් ශ්‍රී ලංකාව කරනවා හරියට ශ්‍රී ලංකාව ඔව් හරියට ශ්‍රී ලංකාවේ ටීම් එක වගේ තමයි ඉන්දුවරගේ ටීම් එකත් හරිද හරි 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 නේද ඔන්න ඒ වගේ පුරුද්දක් විදියට කරන දේවල් ගැන කියනකොට අපිට මෙන්න මේ දේවල් කියන්න මෙන්න මේ ටෙන්ස් එක පාවිච්චි කරන්න වෙනවා මතක තියාගන්න මේ ටෙන්ස් එක පාවිච්චි කරනකොට විශේෂයෙන්ම වැදගත් වෙන්න වැදගත්ම දේ තමයි සබ්ජෙක්ට් එක අනුව ඒ කියන්නේ කර්තෘ අනුව ඒක ඒකවචනද බහුවචනද බලලා ක්‍රියාපදයේ විදිහට තියන්න ඕන හරිද මෙන්න ඊළඟට තව වැදගත් දෙයක් හරිද මේ දෙක හොඳට බලා ගන්න ඊළඟට දැන් මෙන්න මේ වගේ දේවල් the sun rises these මේ මොකද්ද මන් ලිව්වේ the sun කියන්නේ ඉර rises rises කියන්නේ පායනවා නැගෙනවා the east oh ඉර නැගිනවා නැත්නම් ඉර පායනවා the east කියන්නේ පුතේ නැගෙනහිර නැගෙනහිර දිශාවෙන් නැගෙනහිර දිශාවෙන් මේක සාමාන්‍යයෙන් ලෝකේ හැමදාම වෙන දෙයක් නේද දැන් ඉර හිතනකොට අනේ මං හැමදාම නැගෙනහිරින් පෑවුවා අනේ අද නම් බෑ නැගිටින් පායන මං අද බටහිරින් පායනවායි කියලා බටහිරින් පායනවාද එහෙම වෙනවද නෑ සර් එහෙම වෙන්නේ නෑ නෑ සර් ඔව් නෑ සර් සාමාන්‍යයෙන් වතුර නටන්නේ කීයේදී නෑ සර් නෑ සර් සෙල්සියස් අංශක 100 දී සෙල්සියස් අංශක 100 සෙල්සියස් අංශක 100 දී ඔව් දැන් වතුර වතුරට හිතෙනවද අනේ දැන් මං 100 දී නටුවා මං දැන් 150 දී විතර නටනවා 120 දී විතර නටනවා එහෙම වෙනවද? නෝ සර්. එහෙම වෙන්නේ නැහැ. නෝ සර්. ඔව්. දැන් අපි හිතමු දැන් වතුර සාමාන්‍යයෙන් ගලන්නේ උඩ උස්සනක ඉඳන් පහත තැනකට. දැන් වතුරට හිතනවා අනේ දැන් නම් බෑ මේ හැමදාම උඩ ඉඳන් පල්ලෙහාට ගලන්න. මම ඕකේ පල්ලෙහා ඉඳන් උඩට ගලාගෙන යනවා. වෙනවද ඒක? වෙනවද? ඈ? නෝ සර්. නෝ සර්. නෝ සර්. මන්න ඔය වගේ දරුවනේ ලෝකයේ වෙනස් වෙන්නේ නැති දේවල් තියෙනවා. අපි ඔවට කියනවා ජෙනරල් ට්‍රුත්ස් නැත්නම් යුනිවර්සල් ට්‍රුත්ස් කියලා තියෙනවා. හරිද?
ඒව හැමදාම එක විදියට වෙන දේවල්. ඒව වෙනස් වෙන්නේ නැහැ. හරි? ඒව වෙනස් වෙන්නේ නැහැ. අන්න ඒ වගේ දේවල් ගැන කියනකොට අපි පාවිච්චි කරනවා මෙන්න මේ ටෙන්ස් එක. තේරුණාද? හරි. එන්න ඒ වගේ අත් තමයි මම මේක the sun rises in the east. ඔය වගේ එකක් කියන ඔය දරුවොත් දන්න එකක් කියන්න මට. කියන්න. ඔය වගේ ලෝකේ එක විදියට වෙන දෙයක් වෙනස් වෙන්නේ නැතුව කියන්න බලන්න. එක දරුවෙක් කියන්න මට. The moon is rises in the west. The moon rises in the west. West. ආ ඒකත් ගන්න පුළුවන්. හරි. ඊළඟට තව එකක් කියන්න බලන්න. තව තව. The sun sets in the west. Very good. The sun sets in the west. ඉර බැස යන්නේ බටහිරින්. ඒක හැමදාම එහෙම තමයි. It goes round the sun. Sorry. The earth goes round the sun. නේද? Very good. The earth goes round the sun. අපේ මේ පෘථිවිය ඉර වටේ ගමන් කරනවා. හරිද? Right. ඊළඟට ඔකට වචනයක් කියනෝ නේද? මොකද දන්නවද වචනේ? මොකද්ද? ආ? ඔකට කියන පොතේ revolution කියලා. හරිද? ඉංග්‍රීසියෙන් කියන revolution. හරි? Right. හරි. ඊළඟට ඒකත් හරි. දැන් ඔන්න දෙකක් කියලා දුන්නා. හරිද? ඊළඟට පුතේ මම තව වචන ටිකක් කියලා දෙන්නම් ඕගොල්ලන්ට. හරිද? මෙන්න වචන. නැත් පාඩම් කරගන්න. මේ වාක්‍ය ටිකත් දෙන්න ඕගොල්ලන්ට ලියන්න. මේ වාක්‍ය ටික මම දාන්නම් group එකට. හරිද? ඕගොල්ලෝ එතකොට ඒක ලියාගෙනයි එන්න ඕන ලබන සතිය එනකොට. හරිද? ඔබට වැදගත් වෙන වචන ටිකක් කියලා දෙනවා. එකක් තමයි usually මොකද්ද වචනේ usually කියන කතාවක් usually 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 කියලා දෙනවා මෙන්න always මෙන්න තව වචනයක් කියලා දෙනවා වචන වැඩි උනායි කියලා බය වෙන්න එපා හොඳේ often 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 මේක often often කියලා කියන often හරිද ඊළඟට sometimes sometimes මෙන්න තව එකක් කියලා දෙනවා never ඊළඟට මම තව එකක් කියලා දෙනවා generally හරි තව වචන කියන්න පුළුවන් පුතේ කමන්නේ ඔක්කොම ලියනවා ඩික්ටේෂන් ලියනවාද ඔව් ඊළඟට මේ ටික කියලා දෙන කමන්න ඩික්ටේෂන් හරි writing dictation today yes what's the time now 9:30 හරි එළව ගියා දැනුන්නේ නැහැ පුතේ හරි මේ වචන ටික ඉක්මනට ලියා ගන්න ඕගොල්ලෝ මන්ට ලියා ගන්න ඉවසෙ මේවද හරි අපද usually කියන එකේ තේරුම right sir usually සමහර වෙලාවට never කියන්නේ කවදාවත් නැහැ කියන අදහස. ජෙනරලි කියන්නේ සාමාන්‍යයෙන්. නෝමලි කියන්නේ සාමාන්‍යයෙන්. හරි? රයිට්. මේ වචන ටික විතර ලියා ගන්න. හරි බයි කියන්නේ මොකද්ද? මොකද්ද දෙ? හරි බයි කියන්නේ. Sorry. හරි මෙතන ලියාගන්න ඉක්මනට
इला डिक्टेशन टिके लिए मिक पनेट सर लेजेंड कियानी पुरावृत्तने द सर अब दे पुरावृत्त कियानी अब पुद्गले अंतत कियना वा लोके विनुविंग ये वागे लोकु सेव्या करु गएट हरे दे ये वागे कट्टिये काला तुरकिंता है भी हुए या पिहितु वत अपे अपे लेसी में किने कभी काम को अपे तो मुर्गे सनत जाए सुवरी ये वागे कट्टिये बहुम काला तुरकिंने भी हुए second one is winner Third one is honest. Fourth one, hard working. Next one, choose. Toragano. Inaka character can a charity. Inaka audience. ऑडियंस क्या ने असास इतने काटिए प्रेक्षक के उन्हें इधर इन्हें क्या दरुवने गेस्ट क्या ने काट दे काटा से ने तो गेस्ट क्या ने पुत्र अनुमान करने वा एक गेस्ट नहीं अमूत्त गेस्ट क्या ने अमूत्त गेस्ट क्या ने अनुमान करना ना हरी गेस्ट आई गेस्ट मानुमान कर Right, ila ke liye na adventure. It was the last word ne the chetana. Right, dear pute mischievous, dangakar, visekar ke na das ne the. Winner. Third one. Honest. You like it? Hard working. You like it? Choose. You like it? Character. You like it? Audience. Audience. You like it? Guest.
guest. You like it? You like it? Yeah. Adventure. Adventure. Last word is mischievous. Mischievous. Sir, I have 10 out of 10 marks. Right, very good. Sir, I have 10 out of 10 marks. Very good. Right, those who have 10 out of 10, please raise your hands. Nine, die, my dear. What is sun burn? Put the right, Hyundai. Hari, the can I deny? Tun deny. Senudi Hari, Dulina Hari, Dulapni Hari, Manuka. Out of 10 marks. Right, very good, Puta. Hyundai. Hyundai. Chetana Hyundai. Senudi Hyundai. Where is Sandhu say, yeah? Sansa kiya kharide sanuli kiya kharide bade 10 out of 10 very good Jihansa what about you Jihansa minuki katha karanna bade charuka kiya kharide bade charuka yashe hari chalani kiya kharide I have 10 out of 10 marks. Right, very good. Hari Bhute, Hari. Thank you. Gelavat goda kila tiyene ogullonte. Adha karuputika theruvada kiyannago? Yes, sir. Yes, sir. Hari, yes, Hari prashna athiyana gahanna. Prashna athiyana gahanna mata message ekak kari danna. Right, ehenam labana sathiye dictation tika Hari. Labana sathiye dictation tika ogullonte group ekata danna. Mokada dan vela na. එතකොට ඔයගොල්ලන්ට ඒ ටික බලාගෙන ඒ ටික ලියාගෙන පාඩම් කරගන්න මේ වචන ටික පාඩම් කරගන්න අර මං දැන් දීපු ටික මොකද ඒකෙන් වාක්‍ය ටිකක් ලියන්න දාන්නවා ඒක පොඩ්ඩක් කියලා දෙන්න ඕන මොකද ඒ ස්ට්‍රක්චර් එකක් තියෙනවා ඒ වචන පොතෙන්ට දාන්න ඕනද කියලා වාක්‍ය ඒ ටිකක් කියලා දෙන්න ඕන හරිද රයිට් එහෙනම් I'm going to conclude the class thank you very much for being with me have a nice day good night to all of you Right. Have a nice day, sir. Good night. Bye. Bye. Bye, sir.